මේ අපි තව මොනවා හරි ඕඩර් කරමු. බබා දැන් ඇති නේද? දැන් සෑහෙන්න කෑවනේ. අනේ තව මොනවා හරි ඕඩර් කරමුකෝ. මේ දැන් මිලත් සෑහෙන්න ගිහිල්ලා ඇති. ඇති ඇති අනේ. හරි හරි ඔයා බය වෙන්න එපා මං බලා ගන්නම් ඒක. හරි හරි එහෙනම් ඕඩර් කරන්නකෝ. මේ මේ අපිට තව සම්ගියොප්සාල් එකයි බුදු ජිගේ එකයි ගේන්නකෝ. හරි. හරි. හැබැයි ඒක රහයි නේ. මේ බුදු ජිගේ එකක් කාලා බලමු. ඒක මරුනේ. මේ අපි දැන් කෑම විතර නෑනේ ඕඩර් කරේ. ඩ්‍රින්ක්ස් මොන හරි ඕඩර් කරමුද? බබා දැන් නම් බිල් එක හොඳටම වැඩි ඇති අනේ. ඇති නේද දැන්? හරි හරි ඔයා බය වෙන්න එපා මං ඉන්නවනේ. හරි හරි එහෙනම් ඕඩර් කරන්නකෝ. මේ අපිට ලයිම් ජූස් දෙකක් දෙනවද? ඔව් මේ මෙතන ඉන්න අපිට මේ කෝන් ඩොග් එකයි ඊගාවට මේ සුෂි හාෆ් එකක් දෙන්න. හරි. බබා දැන් ජූස් දෙකක් නේද ඕඩර් කරනවා කිව්වේ? හරි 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 ඔයා බය වෙන්න එපා මං ඉන්නවනේ. හ්ම්. ආ බොන්න. මේකෙන් කන්න බෑනේ. මේ චුට්ටක් එන්නකෝ අපිට තව කොරියන් එග් රයිස් එකක් ගේනවද? තව රයිස් එකක් බිල් එකත් දැන් වැඩි වෙලා ඇති මොකද්ද අප්පා කරන්නේ? හරි හරි ඔයා බය වෙන්න එපා මං ඉන්නවනේ. අනේ මන්දා. Excuse me. ආ බිල් එක නේ. ආ ආ. ආ බබා දැන් ඔයා ගෙවනවනේ. ආ බිල් එක. ආ මේක චුට්ටක් තියාගන්නකෝ. ඔහොම ඉන්නකෝ. ආ. රුපියල මෙච්චරද ඔයා දෙන්නේ? ඇයි මදිද? එහෙනම් චුට්ටක් ඉන්නකෝ. චුට්ටක් ඉන්න. රුපියල් 10ක්? රුපියල් 11ක් දෙන්නද මෙච්චර මේ නැටුවේ? මගේ ළඟ තියෙන ඔච්චරයි අනේ. මං ගාවත් සල්ලි නෑ අනේ. ඔයා මෙච්චර කෑවේ රුපියල් 11ක් අතේ තියන්ද? මොකද කරන්න ඉතින් දැන්?